ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ සදු ජැපනීස් vlog එකට. එහෙනම් ඔයාලට අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ අපේ ලිප් නැත්නම් අපේ තොල් පොට්ටවල් දෙක ලස්සනට පැහැපත්ව තියාගන්න පුළුවන්, ගෙදරදීම කරගන්න පුළුවන් පුංචි ටිප්ස් එකක් ගැන. අපේ තොල් පටි එහෙම නැත්නම් අපේ තොල් දෙක ගුරු පාටයි නම් අලු පාටට තියෙනවා නම් තලේලු පාටට කළු පාට පැහැයක් තියෙනවා නම් අපේ තොල් දෙක ලස්සනට පැහැපත් කරගන්න, සුදුවට තියාගන්න, රෝස පාට පැහැයක් ගන්න අපිට ගෙදරදීම කරගන්න පුළුවන් සත්කාරයක් ගැන තමයි අද මම කියන්න ආවේ. මේ ක්‍රමය මගින් ඔයාලට ඇත්තටම ඔයාලගේ තොල් පටි දෙකට අමුතුම පැහැයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මගේ සඳු ජැපනීස් vlog එක තාම subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරගෙන යන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. අපි මුලින්ම බලමු ගිහිල්ලා අපේ මේ සත්කාරය කර ගැනීම සඳහා අපට අවශ්‍ය වෙන්නේ මොනවාද කියලා. අපට අවශ්‍ය වෙන්නේ වේලිච්ච කහ තේ හැඳි භාගයක් ඕන වෙනවා. ඒ වගේම අපේ සත්කාරයට තව අපට ඕන වෙනවා සීනි තේ හැන්දක්. අපට ආය ඕන වෙනවා ඔලිව් ඔයිල් තේ හැන්දක්. අපට මේ සඳහා ආය අවශ්‍ය වන්නේ යෝගට් තේ හැඳි භාගයක් විතර ඕන වෙනවා. අපි දැන් තව මේ තුන මික්ස් කරගමු ඉස්සරලාම. හොඳින් ඒ ටික මික්ස් කරගෙන අපිට මේ සඳහා ආය ඕන වෙනවා විටමින් E කරලක ඔයිල් ටිකක්. මේ විදිහට විටමින් E කරලේ ඔයිල් බිඳු 2-3ක් දාගෙන එකත් හොඳට මික්ස් කරගන්න. මික්ස් කරගෙන අවසාන වශයෙන් ඔයාලගේ මේ ආලේපනය මේ විදිහට ඇඟිල්ලට අරගෙන ඔයාලගේ තොල් පාටි දෙකේ මේ විදිහට හොඳින් ගා ගන්න තමයි තියෙන්නේ. මේ විදිහට ඇත්තටම මේකෙන් මේ බලන්න ඇත්තටම මේ ලස්සන මේ ක්‍රීම් ගතියකුත් තියෙනවා ඒ ආලේපනේ. මේ විදිහට හොඳට ඇඟිල්ලෙන් හොඳට මසාජ් කරගන්න ඔයාලගේ තොල් පාට දෙකේ ගාලා මේ සත්කාරය කිරීම මගින් ඔයාලගේ තොල් දෙකට අමුතුම පැහැයක් ගෙන්න ගන්න පුළුවන්. අමුතුම පැහැයක් එනවා. මේක ඔයාලා ගාලා මිනිත්තු 2-3ක් හොඳින් මසාජ් කරන්න ඕන තොල් දෙක. ඊට පස්සේ තොල් දෙකේ මේ සත්කාරය විනාඩි 20ක් විතර තියලා ඔයාලා සෝදලා ඉවත් කරගන්න. සෝදලා ඉවත් කරගන්න ඕනේ මද උණුසුම් ජලයෙන්. මොකද හේතුව අපි මේකට ඔලිව් ඔයිල් දාපු නිසා. මේ විදිහට තමයි හේදුවට පස්සේ පැහැය තියෙන්නේ වෙනස් වෙලා. එහෙනම් යාළුවනේ ඔයාලා මගේ channel එක තවම subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා මගේ වීඩියෝ වලට like කරගෙන යන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ මේ සත්කාරයත් ඔයාලා කරලා ඔයාලගේ වටිනා ප්‍රතිඵල මාත් එක්කලා share කරගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.